පිළිගන්නවා ස්ටුඩන්ට් ලර්න් channel එකේ නැවතත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ report formatting වලදී ගොඩක් අය වැදගත් වෙන්නේ නැහැ කියලා හිතන එච්චර වැදගත්කමක් දෙන්නේ නැති margins සහ breaks ගැන. ඉතින් margins ගැන ඔයගොල්ලෝ දන්නවා margin එකක් කියන්නේ පිටුවක සාමාන්‍යයෙන් වටේ අපි තියෙන ඉඩ ප්‍රමාණය. නමුත් breaks ගැන section break එකක් එහෙම නැත්නම් page break එකක් හරියටම පාවිච්චි කරන්නේ කොහොමද කියන එක ගැන ගොඩක් කටියට හරි අවබෝධයක් නැහැ. ඉතින් අපි අද කතා කරන්න යන්නේ මේ මාජින් එකක් හරියට තියාගන්නේ කොහොමද? එහෙම නැත්නම් section break එක, page break එකක් කොහොමද හරියට තියාගන්නේ? අන්න ඒ කාරණාව ගැන අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. හරි. එහෙනම් අපි බලමු මේ මාජින් කතාව මාජින් එකක් තියන්නේ කොහොමද කියලා. හරි, මේකට මම පාවිච්චි කරන්නේ ඔයගොල්ලන්ට මම කලින් දීපු example report කියන document එක. ඒක මම open කළා. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේ තියෙන මම open කරපු ඒ example report කියන document එක. ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් මේ තියෙන example report. ඉතින් මේ තියෙන්නේ මම ඉදා ඔයගොල්ලන්ට පෙන්නපු පළවෙනි වීඩියෝ එක. මම මේ වීඩියෝ එකේ link එක දාන්නම් download කරගන්න ඒ report එක. හරි. දැන් මේ document එක ගත්තට පස්සේ මේ document එකේ කිසිම දෙයක් කරලා නැහැ. මම ඔයගොල්ලන්ට ඉදා කිව්වා වගේ කිසිම formatting කියන දෙයක් කරලා නැහැ. ඉතින් අපි පටන් ගමු මේකේ margin වලින්. margin හදන තැන ඉඳන්. හරි. මුලින්ම මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් ඒ වගේ අපි report එක format කරන්න ගියාම අපිට මොකක් හරි ආයතනයකින් එහෙම නැත්නම් විශ්වවිද්‍යාලයකින් ලබා දෙන නීති කිහිපයක්. මම ගාව තියෙන document එකක්. ඉතින් මෙන්න මේ document එක බලන්න. මේ document එකේ reportguidelines.pdf කියන මේ document එකේ margins සම්බන්ධව වෙනම section එකක මෙන්න මේ විස්තර ටික තියලා තියෙනවා. ඒක මොකද කියලා තියෙන්නේ? For binding purposes a minimum left margin of 1.5 ඒ කියන්නේ එකමාරක් inches is required on each page. Other margins must be 1 inch each except for the first page of the each chapter. Margin in regulation must be met on all pages of the thesis including the pages with figures, tables or illustrations. මෙතනත් තව පොඩි වාක්‍යයක් තියෙනවා. අපි දැනට ඒක පැත්තකින් තියමු. හරි. මේකේ කියලා තියෙන්නේ මොකද්ද? මේකේ කියලා තියෙන්නේ බයින්ඩින් කිරීම සඳහා ඕගොල්ලෝගේ ડોකියුමන්ට් එකේ වම් පැත්තෙන් අඟල් 1.5ක ඉඩකුත් ඉතිරි අනිත් හැම පැත්තකින්ම අඟලක ඉඩකුත් තැබිය යුතුයි කියන එක. හරි. ඒක ප්‍රශ්නයක්ද? ඒක ප්‍රශ්නයක් නෑ. අපිට කොහොම හරි මාජින් එකක් තියාගන්න පුළුවන්. නමුත් ප්‍රශ්නේ වෙන්නේ මේකේ කියලා තියෙන මොනවද? මේකේ කියලා තියෙන අඟල් වලින්. අපේ ડોකියුමන්ට් එක ගත්ත ගමන් මාජින්ස් තියන්න ගියපු ගමන් අපිට මේ ડોකියුමන්ට් එකේ මාජින්ස් බැලුවම ඔයගොල්ලන්ට දැන් මගේ ડોකියුමන්ට් එක මේකේ පේනවා ඇති. මෙන්න මේ টොප් කියන එකේ මෙන්න මේ normal කියන මාජින් එක තමයි සිලෙක්ට් වෙලා තියෙන්නේ. මේකේ টොප් කියන එකෙන් මේකේ මාජින් ගත්තට පස්සේ මේකේ top කියන margin එක තියෙන්නේ 1යි. left එක 1යි. right එක 1යි. bottom එක 1යි. මේකේ එක ගාවින් පොඩි double quotation mark එකක අර quotation mark එකක් තියෙනවා. ඒ කියන්නේ මොකද්ද? මේක පෙන්නලා තියෙන්නේ අඟල් වලින්. මෙතන තියෙන හැම මිනුමක්ම අඟල් වලින්. හරි. අඟල් වලින් තියෙන නිසා අපිට ප්‍රශ්නයක් නැහැ. අපිට පුළුවන් custom margins වලට ගිහිල්ලා මෙන්න මෙතනින් left එකට අඟල් 1.5ක් තියන්න. අඟල් 1.5ක් තියලා ඕකේ කරපු ගමන් මේකේ මාජින් එක හැදෙනවා. දැන් මේකේ මම ඕකේ කරා. දැන් මේකේ මාජින් එක හැදලා තියෙනවා 1.5ක. ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මෙතන උඩ රූලර් එකේ බැලුවොත් මේ පැත්තට අඟලයි තියෙන්නේ. මේ පැත්තට අඟල් 1.5ක් තියෙනවා. හරි. ඒක ප්‍රශ්නයක් නෑ. මම මේක අයින් කරනවා. undo එකෙන් control z. එහෙම නැත්නම් මෙතන undo කරන්න පුළුවන්. හරි. දැන් හිතන්න මේ ගයිඩ්ලයින් එකේම කියලා තිබුණා නම් ඕගොල්ලෝ වම් පැත්තෙන් තියන්න ඕන සෙන්ටිමීටර්ස් 4ක්. ඒ වගේම උඩින් සෙන්ටිමීටර්ස් 3.5ක් වම් පැත්තෙන් සෙන්ටිමීටර් 3.5ක් යට පැත්තෙන් සෙන්ටිමීටර් 3.5ක්. දැන් ඔයා මොකද කරන්නේ? මෙන්න මේ වගේ වෙලාවට ඕගොල්ලොන්ට එන අයිඩියා එක තමයි හරි. දැන් මේක කියලා තියෙන සෙන්ටිමීටර්ස් වලින්නේ. මගේ ડોකියුමන්ට් එකේ තියෙන අඟල් වලින්. දැන් මම මේක අඟල් සෙන්ටිමීටර් කරගන්න ඕනේ. එතකොට අඟලට සෙන්ටිමීටර් ඇවිල්ලා 3.5
5ක් එහෙම නැත්නම් 3.8ක් විතර නේද? ඕක ගණන් හදලා බෙදලා ගත්තම අඟල් 1.5කට කිට්ටුයි වගේ නේද? අඟල් 1.5යි 7ක් වගේ නේද? ඔහොම ගානක් ඔයගොල්ලෝ හිතන්න ගන්නවා. හරි. බහුතරය දෙනා කරන්නේ ඒ විදිහට ආසන්න වශයෙන් ගානක් දානවා. එහෙම දාන්න ඕනේද? එහෙම දාන්න ඕනේ නෑ. මොකද වර්ඩ් එකේ ඇත්තටම තියෙනවා මේ යුනිට්ස් ඕගොල්ලන්ට ඕනේ නම් වෙනස් කරගන්න පුළුවන් විදිහ. ඉතින් එහෙම තියෙනකොට ඕගොල්ලන්ට කරන් තියෙන මොකද්ද? ඕගොල්ලොන්ගේ ගයිඩ්ලයින් එකේ එකක අඟල් වලින් දීලා අනිත් තැන සෙන්ටිමීටර්ස් වලින් වෙන කිසිම තැනක දෙන්නේ නැහැ. ඒ ડોකියුමන්ට් එක අඟල් නම් ඒ කියන්නේ ඉන්චස් කියන යුනිට් එක නම් ෆලෝ කරන්නේ ඒක දිගටම ඉන්චස් තමයි. අඟල් නම් අඟල් සෙන්ටිමීටර්ස් නම් සෙන්ටිමීටර්ස් එහෙම නැත්නම් මිලිමීටර්ස් නම් මිලිමීටර්ස් පොයින්ට් නම් පොයින්ට් එහෙම. ඉතින් ඔයගොල්ලෝගේ ડોකියුමන්ට් එක දිගටම අඟල් වලින් ෆලෝ කරනවා නම් ඔයගොල්ලෝගේ ડોකියුමන්ට් එක දැනටමත් අඟල් වලට නම් හැදලා තියෙන ඉන්චස් වලට නම් හැදලා තියෙන කිසිම ප්‍රශ්නයක් නැහැ. නමුත් හිතන්න ડોකියුමන්ට් එක සෙන්ටිමීටර්ස් වලින් ෆලෝ කරනවා කියලා. හැම අගයක්ම දීලා තියෙන සෙන්ටිමීටර්ස් වලින්. ඔය අඟල් තියාගෙන කරන්න හදුවම කිසි දෙයක් කරගන්න බෑ. අන්නේ වෙලාවට ඕගොල්ලොන්ට පුළුවන් ඕගොල්ලොන්ගේ ડોකියුමන්ට් එකේ ඩිෆෝල්ට් යුනිට් එක වෙනස් කරගන්න. කොහොමද වෙනස් කරන්නේ? හරි. ඔයගොල්ලෝ මේක වෙනස් කරන්න මුලින්ම යන්න ඕන ෆයිල් ටැබ් එකට. ෆයිල් ටැබ් එකේ පහළම තියෙනවා ඔප්ෂන් කියලා මෙනු එකක්. ඉතින් මේ මෙනු එක ක්ලික් කළාට පස්සේ අර එදා වගේ මෙන්න මේ විදිහට වින්ඩෝ එකක් ඕපන් වෙනවා. මේ වින්ඩෝ එකේ කස්ටමයිස් රිබන් කියන එකට උඩින් මාතෘකාවක් තියෙනවා ඇඩ්වාන්ස් කියලා. අපි යන්න ඕනේ මේ ඇඩ්වාන්ස් කියන මාතෘකාවට. මේ ඇඩ්වාන්ස් කියන මාතෘකාවට ගියාට පස්සේ මේකට අපිට මාතෘකා කිහිපයක් යටට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා ස්ක්‍රෝල් කළොත්, ඒ කියන්නේ පහළට ගියොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ මාතෘකාවක් තියෙනවා ඩිස්ප්ලේ කියලා. මෙන්න මෙතන. මෙන්න මේ ඩිස්ප්ලේ කියලා මාතෘකාවක් තියෙනවා. මේ මාතෘකාව යටතේ දේවල් කිහිපයක් තියෙනවා. අන්න ඒකේ මගේ මේ ඩිස්ප්ලේ කියන එක යටතේ 4 වෙනියට තියෙන මාතෘකාව බැලුවොත් ඔයගොල්ලන්ට පේනවා show measurements in units of කියලා. ඒ කියන්නේ මොකද්ද? ડોකියුමන්ට් එකේ තියෙන හැම මිනුමක්ම මෙන්න මේයින් පෙන්වන්න. මගේ දැනට සිලෙක්ට් වෙලා තියෙන මොකද්ද? ඉන්චස්. ඉන්චස් කියන්නේ මොනවද? අඟල් වලින්. එහෙනම් මගේ ડોකියුමන්ට් එක දැනට පේන්නේ අඟල් වලින්. හැබැයි ඕගොල්ලන්ට මිමි ටික ගන්න ඕන සෙන්ටිමීටර්ස් වලින් නම් ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ මේක ක්ලික් කරලා මේ drop down පහළට වැටෙන මේ මෙනු එක ක්ලික් කරාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් විවිධ මිනුම් කිහිප જાතියක් ඉන්චස්, සෙන්ටිමීටර්ස්, මිලිමීටර්ස්, පොයින්ට්, පිකාස් කියලා. ඉතින් ඔයගොල්ලන්ගේ ડોකියුමන්ට් එකේ යන්නේ සෙන්ටිමීටර්ස් නම් සෙන්ටිමීටර් සිලෙක්ට් කරගන්න. එහෙම නැත්නම් මිලිමීටර්ස් නම් මිලිමීටර් සිලෙක්ට් කරගන්න. පොයින්ට්ස් නම් පොයින්ට් සිලෙක්ට් කරගන්න. පිකාස් නම් පිකාස් සිලෙක්ට් කරගන්න. හරි. මේකෙදි මට ඕන වෙන්නේ සෙන්ටිමීටර්ස් නිසා මම සෙන්ටිමීටර් සිලෙක්ට් කරගන්නවා. සෙන්ටිමීටර් සිලෙක්ට් කරගත්තා මම ඕකේ කළා. ඕකේ කරපු ගමන් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මම මෙතන මාජින් කියන බටන් එක එව්වට පස්සේ පේනවද? මගේ වැලියුස් දැන් පෙන්වන්නේ සෙන්ටිමීටර්ස් වලින්. එහෙනම් අපි මේකේ මාජින් එක තියමු. මම මාජින් එක තියන්න යනවා කස්ටම් මාජින් එකක් විදියට. මේකේ වම් පැත්තට සෙන්ටිමීටර්ස් 4ක්. හරි. දැනට අපි මේක 3.5ක් තියමු. 3.5යි. උඩට 3යි. යටටත් 3යි. දකුණු පැත්තට 3යි. හරි. දැන් මන් 3 ගානේ තිබ්බා. ඊට පස්සේ හොඳට මතක තියාගන්න මේ ඊළඟට කියන්න යන දේ. මේක කරලා ඉවර වෙලා අපි මාජින් එකක් තියන්නේ හැම වෙලේම මුළු ડોකියුමන්ට් එකට. හරි? මුළු ડોකියුමන්ට් එකට තියනවා නම් මෙන්න මෙතන පහළ apply to කියන එක මෙන්න මෙතන. මේ තියෙන්නේ apply to whole document. මේක හැම වෙලේම බලන්න whole document ද තියෙන්නේ කියලා. මෙතන තියෙනවා කිහිපයක්. this point forward. හරි? this point forward whole document. ඕගොල්ලෝ මේ document එකේ section break එකක් ඔය හරි දැම්මා නම් මෙතන to this section only කියලා තව මාතෘකාවකුත් එනවා. ඒ නිසා හැම වෙලේම බලන්න apply to whole document ද තියෙන්නේ කියලා. apply to whole document. එහෙනම් හරි. ඕකේ කරා. ඕකේ කරපු ගමන් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මුළු ડોකියුමන්ට් එකේම අර තියපු විදියට 3.5ක් මෙතන මේ රූල් එකේ බලන්න පුළුවන් 3.5ක් මාජින් එක තියෙනවා. දකුණු පැත්තෙන් 3ක් තියෙනවා. ඔය විදියට අපිට මාජින් එක මුළු ડોකියුමන්ට් එකේම ඕන විදියට හදාගන්න පුළුවන්. හරි. මට මේ ડોකියුමන්ට් එකේ ඇත්තටම තියෙන එක ලේසි අඟල් වලින් සහ කලින් කියපු 1.5
ඒ මිම්මට. ඒ නිසා මම ආපහු මේක තිබිච්ච විදිහටම මිනුම වෙනස් කරගන්න ඔප්ෂන්ස් වලට ගිහින් ඇඩ්වාන්ස් වලට ගිහින් ඒකේ ඩිස්ප්ලේ වලට ගිහින් මම මේක දාගන්නවා අඟල් වලට. හරිද? අඟල් වලට දාලා මම ඕකේ කරනවා. අඟල් වලට දාලා මම ඕකේ කරලා මගේ මාජින් එක කස්ටම් මාජින් එක මම හදනවා. මෙතන 1.5ක් මෙතන 1යි මෙතනත් 1යි මෙතනත් 1යි apply to whole document okay. හරි. දැන් මම මගේ ડોකියුමන්ට් එකේ මාජින් එක ඒ කියලා තිබිච්ච නීතියට අනුව හැදුවා. හරි. දැන් ඔයගොල්ලෝ බැලුවොත් මේ ડોකියුමන්ට් එකේ පේනවා ඇති හරි විදියට මාජින් එක උඩින් දකුණු පැත්තෙන් තියලා දෙනවා 1.5ක්. ඊට පස්සේ වම් පැත්තෙන් 1.5ක් දකුණු පැත්තෙන් 1.5ක් තියලා තියෙනවා. ඒ වගේම ඔයගොල්ලෝට පේනවා මේකේ මේ දැන් මාතෘකාව පොඩ්ඩක් පහළට ගිහින්. හරි. මම ඔයගොල්ලන්ට ගිය සැරේ ගිය වීඩියෝ එකේ කියලා දුන්නා එක අයිකන් එකක් ගැන. මොකද්ද? පිල්ක්‍රෝ කියන අයිකන් එක. එහෙනම් ඕගොල්ලන්ට පුළුවන් මේ පිල්ක්‍රෝ කියන අයිකන් එක පාවිච්චි කරලා බලන්න මේ ડોකියුමන්ට් එකට දැන් මොකද වෙලා තියෙන්නේ කියලා. එහෙනම් පිල්ක්‍රෝ කියන අයිකන් එක ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන හෝම් කියන ටැබ් එකේ පැරග්‍රාෆ් කියන ගෲප් එකේ මෙන්න මෙතන අයිකන් එක තියෙනවා. පිල්ක්‍රෝ ෂෝ හයිඩ් මාක් එක. ඕගොල්ලෝ ඒක ඔන් කරපු ගමන් මෙන්න මේක ක්ලික් කරලා ඔන් කරපු ගමන් ඕගොල්ලන්ට බලන්න පුළුවන් මොකද වෙලා තියෙන්නේ කියලා. නේ? දැන් මේ ડોකියුමන්ට් එකේ ಜಾති කිහිපයක් තියෙනවා. මෙතන පිටුවකට ගින් තියෙනවා එන්ටර් දෙකක් තියෙනවා. මෙතන අලුතෙන් මෙතන එන්ටර් හතරක් තියෙනවා. මෙතන එන්ටර් තුනක් තියෙනවා. ඊට පස්සේ දිගටම එන්ටර්ස් තියෙනවා. ඊළඟ පිටුවටත් එන්ටර් තියෙනවා. මෙහෙම ගින් තියෙනනේ. හරි. හොඳට මතක තියාගන්න මාර්ජින්ස් ගැන මම කිව්ව දේ දැනට එතනින් ඉවරයි. ඊළඟට තමයි මම වැදගත්ම දේ කියලා දෙන්න යන්නේ. ඒ කියන්නේ section breaks සහ page breaks ගැන. හරි. දැන් අපි බලමු section break එහෙම නැත්නම් මේ page break කියන දේවල් වලින් කරන්න පුළුවන් මොනවද කියලා. මුලින්ම page break එකක් කියන්නේ මොකද්ද? අපිට මේ break ಜಾති ඔක්කොම ටික බලා ගන්න පුළුවන් මෙන්න මේ layout කියන ටැබ් එකට ගිහින් layout කියන ටැබ් එකේ page setup කියන group එකේ මෙන්න මෙතන ඔයගලන්ට බලා ගන්න පුළුවන් breaks කියලා පොඩි බටන් එකක්. මේ බටන් එක ක්ලික් කළොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් page breaks එහෙම නැත්නම් section breaks. page break කියන එක යටතේ තියෙනවා page mark the point at which one page ends and next page begins. එක පිටුවක් ඉවර වෙලා අනිත් පිටුව පටන් ගන්න තැන page break එකකින් කියනවා. ඊළඟ තියෙන මොකද්ද? column break එක. page break යටතේම තියෙන column break එක. indicate that the text following the column break will begin in the next column. එහෙනම් column දෙකකට කඩන්න ඕනේ column break එකක් පාවිච්චි කරලා. ඊළඟට තියෙනවා text wrapping කියලා. අපි දැනට මේක පැත්තකින් තියමු. ඊළඟට තියෙනවා අනිත් ලොකු මාතෘකාව section breaks. අංශ වලට බෙදීම. මුලින් තියෙන page breaks පිටු වලට බෙදීම. ඊළඟට තියෙන section breaks අංශ වලට බෙදීම. ඉතින් මේ අංශ වලට බෙදන එකෙත් next page එක. අංශ වලට බෙදද්දිත් පිටු අංශ වලට බෙදන්න පුළුවන්. එහෙම නැත්නම් continuous එකම පිටුවේ අංශ කිහිපයකට බෙදා ගන්න පුළුවන්. එකම පිටුවේ කිහිප section එක කැඩිලා තව තැනකින් ආයි පටන් ගන්නවා. ඊළඟට even page. even page කියන්නේ මොකද්ද? ඉරට්ටේ සංඛ්‍යා වලින් අංශ හදන්න පුළුවන්. odd page කියන්නේ මොකද්ද? ඔත්තේ සංඛ්‍යා වලින් අංශ හදා ගන්න පුළුවන් පිටු වල. හරි. ඔන්න ඔය ටික තමයි මේ breaks වලින් තියෙන්නේ. හරි. දැන් හොඳට මතක තියාගන්න word වල ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් word එකක් හදනවා නම් ඕගොල්ලෝ අනිවාර්යෙන් පුරුදු වෙන්න ඕන දෙයක් තමයි මොකද්ද? පිටුවකින් පිටුවක් වෙන් වෙනකොට page break එකක් තියන්න. කොහොමද ඒක කරන්නේ? ඔයගොල්ලන්ට පුළුවන් මෙහෙම කරන්න. මම මුලින්ම මෙන්න මේ show hide mark එක off කරලා ඉන්නම්. හරි. දැන් මගේ document එකේ මොනවත් නැහැ. හිතන්න දැන් මෙතන මේ acknowledgement කියන එකේ මේ acknowledgement කියන එකේ ගොඩාක් වැඩි. මම ඒ ටිකෙන් පොඩ්ඩක් අයින් කරලා දාන්න. හරි. පහළට. හරි. දැන් මේ acknowledgement එක ඒ කියන්නේ මොකද්ද? පිදුම. මේ acknowledgement එකේ මේ පිටුව ඉවර වෙලා ඊළඟ පිටුවට ගිහින් තියෙනවා. නමුත් අපි මේකේ show hide mark එක on කරලා බැලුවොත් මේක ඊළඟ පිටුවට ගිහින් තියෙන ඇත්තට මොන විදිහෙන්ද? ඇත්තට මේක ඊළඟ පිටුවට ගිහින් තියෙන්නේ enters තියලා.
එහෙනම් මේක ඉවර වෙලා එන්ට තියලා තමයි ඊළඟ පිටුවට ගිහින් තියෙන්නේ. මේකේ තියෙන මෙන්න මේ එන්ට මෙහෙම තියලා ඊළඟ පිටුවකට යන්නේ එකේ ප්‍රශ්නේ මොකද්ද? ලොකු ප්‍රශ්නයක් තියෙනවා. මොකද්ද ප්‍රශ්නේ? ඕගොල්ලෝ මේ එන්ට එකක් ඩිලීට් කළොත් මොකද වෙන්නේ? එක එන්ට එකක් ඩිලීට් කරන මොකද වෙන්නේ? යට පිටුවේ තියෙන ඔක්කොම ටික උඩට එනවා. එහෙම නැත්නම් තව එන්ට එකක් ඇඩ් කරන්න මොකද වෙන්නේ? මේ පිටුවේ තියෙන ටික යටට යනවා. ඒ වගේම දිගටම ඇඩ් කරගෙන ගියොත් ඊළඟ පිටුවේ තියෙන උඩ කෑල්ලත් උඩ ප්‍රමාණයත් පහළට යනවා. අන්න මෙන්න මේ හේතුව නිසා තමයි කියන්නේ page break එකක් ඇඩ් කරන්න කියලා. මම ඔයගලන්ට පෙන්නන්නම්. දැන් මෙහෙම මම මේ දාපු එන්ටර්ස් ටික අයින් කරනවා. මම මේ show hide mark එකත් අයින් කරනවා. දැන් මෙන්න මෙතන තියෙන එන්ටර් එක. මම මෙතෙන්ට ඇඩ් කරනවා page break එක. page break එකක් ඇඩ් කරන්නේ කොහමද? layout එකට ගියා, breaks වලට ගියා. page break යටතේ page කියන එක ක්ලික් කරලා ඔයාලට කරන්න පුළුවන්. එහෙම නැත්නම් shortcut key එක තමයි හොඳට මතක තියාගන්න control ධන enter. control plus enter. control button එකයි enter key එකයි. ධන ලකුණ ඔබන්නේ නැහැ. keyboard එකේ control ලකුණයි control button එකයි enter key එකයි. ඒ දෙක එබුවම එතෙන්ට page break එකක් insert වෙනවා. එහෙනම් මම මේකේ මෙහෙම page කියන ක්ලික් කරපු ගමන් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන තිබිච්ච ડોකියුමන්ට් එකේ අර ඉතුරු ටික පහළට ගියා. හරි. දැන් මොකද්ද මෙතන වෙන්නේ නැත්තේ? ඔන්න ඕක තමයි මම ඔයගොල්ලන්ට කිව්වේ අර පිල්ක්‍රෝ කියන අයිකන් එක show hide mark එක පාවිච්චි කරන්න කියලා. දැන් මම home කියන එකට ගිහින් මෙන්න මේ show hide mark එක on කරොත් මට බලා ගන්න පුළුවන් ලස්සනට page break කියලා එකක් වැටලා තියෙනවා. මේකේ ඊළඟ පිටුවේ උඩින් තියෙනවා වැඩි enter එකක්. මම ඒ enter එක delete button එකෙන් delete කරලා දානවා. හරි. දැන් ඕගොල්ලෝ ඉස්සෙල්ලා කරපු වැඩේ කරලා බලන්න. මොකද්ද? උඩ පිටුවේ, ඒ කියන්නේ page break එක දාපු පිටුවේ අග තියලා ඕගොල්ලෝ enter key එක එබුවොත් මොනවා වෙයිද? ඕගොල්ලෝ හොඳට බලන්න. උඩ පිටුවේ අපි තියලා enter key එක එබුවොත් පහළ පිටුවට කිසිම බලපෑමක් නැහැ. පහළ පිටුවට කිසිම බලපෑමක් නැහැ. මොකද වෙන්නේ? ඒ page එක අවසන් වෙනකන් ඒ page break එක එයාගේ page එක maintain කරනවා. එයා ඉඩ කිසිම වෙනසක්කින් ඊළඟ පිටුවට යවන්නේ හෝ ඊළඟ පිටුවේ ටිකක් අපේ පිටුවට ගන්නෙ නැහැ. එහෙනම් දැන් මේක delete කළත් යට පිටුවේ තියෙන ටික උඩ පිටුවට එන්නේ නැහැ. මොකද හරි විදිහට page break එකක් add කරලා තියෙන නිසා. ඔන්න ඕක තමයි page break එකකින් තියෙන වාසිය. හැබැයි හොඳට මතක තියාගන්න page break එක page එකේ මුල තිබුණත් page එකේ අග තිබුණත් එයා page break එක මුළු පිටුවටම දානවා. එහෙනම් මේකේ මේ page break එක ඊළඟ පිටුවේ මුල පෙළියට ගියපු ගමන් එයා මුළු page එකම page break එකක් විදියට පාවිච්චි කරනවා. දැන් ඔයගොල්ලන්ට හොඳට බලන්න පුළුවන් මේ ඊළඟ පිටුවේදී page break එක මුළු පිටුවටම තමයි තියෙන්නේ. අනිත් එක යට තියෙන්නේ. එහෙනම් අපි කරන්න ඕන අපිට ඕන දේ දැම්මා ඊළඟට page break එකක් තිබ්බා. එහෙනම් මේ විදිහට page break එක තියාගත්තා. දැන් මම මේ ડોකියුමන්ට් එකේ මෙන්න මෙතන page break එක තියෙද්දි මම අලුතෙන් මොනවා ටයිප් කරත් page break එක පහළට යනවා මිසක් ඊළඟ පිටුවේ තියෙන දේවල් වලට කිසිම හානියක් නැහැ. එහෙනම් මම හරියට කරා නම් මම දන්නවා මගේ ડોකියුමන්ට් එකේ page අතර page උඩ පහළ එක එක විදිහට යන්නේ නැහැ කියලා. මේක තමයි page break එකක් පාවිච්චි කරන එකේ වැදගත්කම. හොඳට බලන්න ඕගොල්ලන්ට හම්බෙලා තියෙන ડોකියුමන්ට් එකේ page break පාවිච්චි කරලාද කියලා. ඒක බලාගන්නේ show hide mark එකකින්. හරි. page break එක ගැන දැනට ඒ තරම් හොඳටම ඇති. page break එක පාවිච්චි කරන හැටි ගැන හොඳ අවබෝධයක් ලැබෙනවා ඒ ටිකෙන්. ඊළඟ වැදගත්ම දේ page break එකේ තියෙන එක කාර්යයයි ඒ කියන්නේ page break එකක් දාන එක. නමුත් ඊළඟ එකේ ඒ මොකද්ද? section break එකෙන් අපිට ඊට වැඩිය වැඩ ගොඩාක් ගන්න පුළුවන්. හරි. මම කිහිපයක් කියන්නම්. page break එකකින් පිටු කඩන්න පුළුවන් වුණාට section break එකකින් මේ වගේ දේවල් කරන්න පුළුවන්. මේ වගේ දේවල් කරන්න section break එකක් ඕන. මොන වගේ දේවල්ද? ඕගොල්ලන්ට ඕන නම් ડોකියුමන්ට් එක අතර මැද්දේ තියෙන පිටුවක් හරවන්න. ඒ කියන්නේ මේ තියෙන්නේ උස අතට නම් ඕගොල්ලන්ට ඕනේ නම් පිටුවක් අතර මැද්දේ තියෙන එකක් හරවන්න ඕගොල්ලන්ට පාවිච්චි ගන්න වෙනවා
සෙක්ෂන් බ්‍රේක් එකක්. ඒ කියන්නේ අංශ බෙදුමක්. එහෙම නැත්තම් ඕගොල්ලන්ට ඕනේ නම් ලොකුම ප්‍රශ්නයක් මේ පේජ් නම්බරින් කරන්න නේ. පේජ් ඒ කියන්නේ මුල ටිකට රෝම ඉලක්කම් ඊළඟ ටිකට හින්දු අරාබි ඉලක්කම් ඒ විදිහට යන්න. ඒ කියන්නේ නම්බර් ಜಾති දෙකක් දාන්න. ඕනේ නම් මොකද්ද? ඒකටත් ඔයගොල්ලන්ට ඕන වෙනවා සෙක්ෂන් බ්‍රේක් එකක්. එහෙම නැත්තම් ඔයගොල්ලෝ හිතන්න ඔයගොල්ලෝගේ ඩොකියුමන්ට් එකේ එක පිටුවක් තියෙනවා. මුළු ඩොකියුමන්ට් එකම නෙමෙයි. එක පිටුවක් තියෙනවා. ඒ පිටුව විතරක් කොලම් 3ක් තියෙන්න ඕන. අන්න ඒ වගේ වෙලාවටත් අපිට ඕන වෙනවා මොකද්ද? සෙක්ෂන් බ්‍රේක් එකක්. ඒ නිසා මේ සෙක්ෂන් බ්‍රේක් කියන්නේ හරිම වැදගත් දෙයක්. ඒ ගැන හරියට ඉගෙන ගන්න ඕන. හරි. පළවෙනි එක අපි යමු මේ කෙලින් අතර. ඒ කියන්නේ සිරස් අතර තියෙන පිටුව එක පිටුවක් සිරස් අතර හරවන්න. හරි. දැන් ඕගොල්ලන්ට හිතෙන්න පුළුවන් සෙක්ෂන් බ්‍රේක් එකක් ඕනෙමද? නෑ, මේක සෙක්ෂන් බ්‍රේක් එකක් ඕනේ නෑ. මේක කරලා දාත හැකි. හරි. එන්න මම එහෙනම් මේ ඇබ්ස්ට්‍රැක්ට් කියන එක තියෙන පිටුව විතරක් හරස් අතර හරවන්න යනවා. කොහොමද යන්නේ? layout කියන ටැබ් එකට ගියා. layout කියන ටැබ් එකේ page setup කියන group එකේ තියෙනවා බටන් එක. මොකද්ද? orientation කියන්නේ පිහිටුම. ඉතින් මේක ක්ලික් කරාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් portrait කියලා තියෙනවා. landscape කියලා තියෙනවා. ඉතින් දැන්ට තියෙන portrait එකේ මම landscape දැම්මම ඔයගොල්ලෝ මොකද්ද හිතන්නේ? abstract පිටුව විතරක් හැරෙයිද? අපි දාලා බලමු. මොකද උනේ? මුළු ඩොකියුමන්ට් එකම page එකේ orientation එක මාරු වුණා. ඒ කියන්නේ landscape වුණා. සිරස් අතට තිබිච්ච පිටු ඔක්කොම තිරස් අතට හැරුණා. සිරස් අතට තිබිච්ච ඔක්කොම පිටු තිරස් අතට හැරුණා. ඉතින් එක පිටුවක් විතරක් ඔයගොල්ලන්ට හරව ගන්න ඕන. ඔයගොල්ලෝ කොහොමද කරන්නේ? හරි, මම මේක අන්ඩු කරන්න. control z නැත්නම් ඔයගොල්ලන්ට මේකිනුත් පුළුවන් control z. හරි. ඕගොල්ලන්ට එක පිටුවක් විතරක් වෙනස් කරන්න ඕන නම් ඕගොල්ලන්ට මං කිව්වා වගේ මොකද්ද පාවිච්චි කරන්න ඕන? ඕගොල්ලෝ පාවිච්චි කරන්න ඕන සෙක්ෂන් බ්‍රේක් එකක්. එහෙනම් මේ අපිට ඕන ඇබ්ස්ට්‍රැක්ට් කියන පිටුව විතරක් හරවන්න නම් අපි මොකද කරන්නේ? අපි ඇබ්ස්ට්‍රැක්ට් පිටුවට දාගන්න ඕන සෙක්ෂන් බ්‍රේක් එකක්. එහෙනම් මම මොකද කරන්නේ? මම මේ page break එකේ කලින් page break එකේ ඉවර වෙන තැන මගේ cursor එක තියලා ඔයගොල්ලන්ට බලන්න පුළුවන් home එකට ගියොත් මෙන්න මේ icon එක on කරගන්න නැතුව ඔයගොල්ලන්ට හොයාගන්න බෑ page break එක ඉවර වෙන්නේ කොහෙන්ද කියලා. ඒ නිසා හොඳට මතක තියාගන්න මේ icon එක පාවිච්චි කරන්න. මේ icon එක on කරා page break එක ඉවර වෙන තැන int එක ගාවේ මම cursor එක තිබ්බා. ඊළඟට මම යනවා layout tab එකට. layout tab එකේ අර කිව්වත් වගේ breaks වල මම මොකද්ද පාවිච්චි ගන්නෙ? මම පාවිච්චි ගන්නේ මට ඕනේ ඊළඟ පිටුවේ ඉඳන් තමයි මේ වැඩේ වෙන්න. මේ පිටුවෙම නෙමෙයි ඊළඟ පිටුවේ. එහෙනම් මම පාවිච්චි කරන්නේ මොකද්ද? next page කියන section break එක. මම මේක ක්ලික් කරපු ගමන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් page break එකට අගින් add වෙනවා section break next page කියලා අලුත් කෑල්ලක්. ඒ කියන්නේ page break එකට පස්සේ section break එකක් වැටලා තියෙනවා. හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ int එකක්. මේ int එක තමයි අර මම පුලින් page break එක ගාවින් තියපු int එක. මට මේ int එක වැඩක් නැහැ. මම මේ int එක delete කරලා දානවා. හරි. දැන් මෙතන ඉඳන් මේ section break එකෙන් පස්සේ ඊටු ටික අලුත් section එකක්. මේ තියෙන අලුත් section එකක්. හරි. දැන් ඕගොල්ලෝ ගිහින් මෙන්න මේ abstract කියන එකේ තියලා abstract කියන එකේ cursor එක තියලා ඕගොල්ලෝ orientation කියන එකට ගිහින් landscape දැම්මොත් මොකක් වේවිද? ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අර section break එක තියපු තැන ඉඳන් ඉතුරු ඔක්කොම පිටු මොකද්ද වෙලා තියෙන්නේ? ඉතුරු ඔක්කොම පිටු landscape වෙලා, ඒ කියන්නේ තිරස් අතට වැටිලා. ඇයි එහෙම වැටිලා තියෙන්නේ? මොකද section break එක අපි ඉවර කරපු නැති නිසා. section break එක පටන් ගන්න තැන වෙනකන් එයා කිසිම වෙනසක් කරන්නේ නැහැ. නමුත් section break එකෙන් පස්සේ එයාට අපි කිව්වා පිටු ටික හරවන්න කියලා. එයා හැරෙව්වා. නමුත් අපි කිව්වේ නෑ කොතනින්ද නවත්තන්න ඕනේ කියලා. එහෙනම් ඔයගොල්ලන්ට හොඳටම පැහැදිලි ඇති මොකද්ද කරන්න ඕනේ කියලා නේ. එහෙනම් මම මේකේ orientation එක තිබිච්ච දින portrait වලට දානවා. ඒ දාලා මම මොකද කරන්නේ? මේ පිටුවේ අග ඉවර වෙන තැනට ගිහින් මේ පිටුවේත් මොකද දාන්නේ? breaks වලට ගිහින් next page වලට section break එකක් දානවා. next page එකට section break එකක් දානවා. දැන් මම මේ පිටුවේ cursor එක තියලා orientation වලට ගිහින් landscape කළොත් මොකද වෙන්නේ?
ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අර අපි සෙක්ෂන් බ්‍රේක් එකක් තියලා කඩපු තැන ඉඳන් අලුත් පිටුව සහ ඒ පිටුවෙන් නතර කරපු ඒ සෙක්ෂන් බ්‍රේක් එකෙන් එයා ඒ පිටුව විතරයි හරවන්නේ. ඒ අදාළ පිටුව විතරයි හරවන්නේ. එහෙනම් සෙක්ෂන් බ්‍රේක් එකකින් ඒ වාසිය තියෙනවා. පැහැදිලිද? හරි. මම තිබිච්ච විදිහටම මේක පෝට්‍රේට් වලට දාන්න. අනිත් දේ තමයි හොඳට මතක තියාගන්න. ඕගොල්ලෝ සෙක්ෂන් බ්‍රේක් එකක් කළාට පස්සේ මේකේ මාජින්ස් වෙනස් කරන්න ගියොත් මම ඔයගොල්ලන්ට ඉස්සෙල්ලා කිව්වා මේකේ මාජින්ස් වෙනස් කරන්න ගියොත් දැන් මේ උඩ තියෙන එක සෙක්ෂන් එක මම මේකේ කර්සර් එක තියලා මම මේකේ මාජින්ස් වෙනස් කරන්න ගියොත් කස්ටම් මාජින්ස් වලට ගියොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන පහළ මොකද්ද? ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන පහළ this section කියලා එකක් වැටලා තියෙනවා. ඒ කියන්නේ ඕගොල්ලෝ මේක දැනුවත් වුනේ නැත්නම් ඒ අදාළ සෙක්ෂන් එකට විතරයි මාජින් එක වැටෙන්නේ. ඒ නිසා ඒකයි මම ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට කිව්වේ whole document කියන එක හැම වෙලෙම සිලෙක්ට් වෙලා තියෙනවද කියලා බලන්න. මේක අදාළ වෙන්නේ මොකද ඔයගොල්ලන්ට අර පෙන්නපු විදිහටම අර ලෑන්ඩ්ස්කේප් වැටිච්ච එක විදිහටම ඒ සෙක්ෂන් එකට විතරයි ඒ දේ බලපාන්නේ. අනිත් එක හොඳට මතක තියාගන්න. දැන් මේ උඩ තියෙන එක සෙක්ෂන් එකක් මෙතනින් පහළ තියෙන තව සෙක්ෂන් එකක්. මම මේ සෙක්ෂන් එකේ තියලා මේ ડોකියුමන්ට් එකේ page size එක වෙනස් කළොත් හිතන්න මම මේකේ A4 කියලා දානවා කියලා. දැන්ට මගේ මුළු ડોකියුමන්ට් එකම තියෙන letter size එකෙන් මම A4 කියලා දානවා. මේ A4 කියලා දාපු එක cursor එක තියපු section එකට විතරයි වැඩ කරලා තියෙන්නේ. හොඳට බලන්න මෙන්න මෙතන. පේනවා ඇති ඔයගොල්ලන්ට පහළ පිටුව තාම තියෙන්නේ letter කියන size එකෙන්. එහෙනම් හොඳට මතක තියාගන්න section break එක කැට් කරාට පස්සේ ඒ section එක වෙනම කොටසක් document එකේ වෙනම කොටසක් දාන හැමදේම මුළු document එකටම වැටෙන්නේ නැහැ. ඒ නිසා section break එකක් ඇඩ් කරාට පස්සේ හොඳට මතක තියාගන්න එක section එකකට දාන දෙයක් තව section එකකටත් apply කරන්න ඕන. එහෙම නැත්නම් අර whole document වගේ select කරලා කරන්න ඕන. මම මේක control Z වලින් undo කරන්න. හරි. දැන් එතකොට ඔයගොල්ලෝ ඉගෙන ගත්තා paper එකක size එකක වෙනස් කරන්න. එහෙම නැත්නම් orientation එක වෙනස් කරන්න ඕන නම් ඔයගොල්ලන්ට පුළුවන් මොකද්ද section break එක පාවිච්චි කරන්න. හරි. ඊළඟට තව මම දෙයක් කිව්වා. මොකද්ද? column බෙදන එක. column එකක් බෙදන්නත් section break එක ඕන. ඒක කොහොමද වෙන්නේ? හිතන්න මම මේකේ මෙන්න මේ abstract කියන document මෙතෙන්ට වෙනකන් මෙතනින් section break එකක් තියලා තියෙනවා කියලා හිතන්න. හරි. හරි. ඔව් මෙතනින් section break එකක් තියලා තියෙනවා. මේ අග තියෙන section break එක නැහැ කියන්න. සාමාන්‍යයෙන් අපි දාපු section break එක delete කරන්න කොහමද? ඒ section break එක ඉස්සරහින් තියෙන අන්තිම enter එක ගාවින් අපේ cursor එක තියෙනවා. මොකක්ද ඔබන්නේ? delete key එක ඔබනවා. ඒ delete key එක එබුවම ඒ section break එක delete වෙලා යනවා. හරි. හිතන්න මට ඕන මේ abstract කියන පිටුව column දෙකකට ගන්න. මේක විතරක් column දෙකකට ගන්න. එහෙනම් මන් තියනවා මෙතනින් cursor එක. දැන් මෙතන section break එකකුත් කඩලානේ තියෙන්නේ. හරි. අපි section break එක කඩන්න නැතුව එමු. section break එක කඩන්න නැහැ. මම මේ page break එක delete කරනවා. section break එක delete කරනවා. sorry. section break එක delete වුණා. page break එක කමක් නැති යමු. හරි. මට ඕන acknowledgement පිටුව සහ නෑ මට ඕන abstract පිටුව. මේ පිටුව විතරක් මොනව කරන්නද? column දෙකකට කඩන්න. මම මොකද ගන්නෙ? abstract පිටුවට ගියා columns නේ. layout tab එකේ තියෙන columns කියලා බටන් එක. අයියෝ මෙච්චරනේ මොකද්ද මේකේ ප්‍රශ්නේ? ගත්ත columns දැම්ම 2 ක්ලික් කරා. මොකද වෙන්නේ? මුළු document එකම මොකද වෙලා තියෙන්නේ? columns දෙකකට කැඩිලා. දැන් මොකද? දැන් පිස්සා වගේ දඟලනවා. මේ මොකද උනේ? තිවිච්ච ටිකක් නැති වුණානේ කියලා. දැන් දඟලනවා හෝ ගාලා කොහොමද මේක තිබිච්ච විදිහට ගන්න කියලා. හොඳ වෙලාවට undo බටන් එකක් තියෙනවා. control Z ගාලා දෙයියනේ කියලා ගොඩ දා ගන්නවා. සහ column කඩන වැඩේ අතහැරලා දානවා. කරන්න ඕනද එහෙම? නෑ. මම මේ control Z කරන්න. කොහොමද අපි section break අපි columns දෙකක් කඩන්නේ? අන්න ඒකට තමයි අපි නැවතත් section break පාවිච්චි ගන්න. එහෙනම් page break එක ගාමින් තිබ්බා අපි අලුත් break එකක් add කරනවා. මොකද්ද? next page එකක් ඔයගොල්ලන්ට add කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් continuous එකක් add කරන්නත් පුළුවන්. එකම පිටුවේ කොටසක
කොලම් දෙකක්. හරි. මම මුලින් පෙන්නන්නේ next page එකක් විදියට. next page එක add කරා. මම මේ page break එක මෙතනින් delete කරලා දාන්න. හරි. මෙතෙන්ට control enter ගහලා මම අලුත් page break එකක් දානවා. section break එක next page එක. එතකොට මෙතන ඉඳන් තව section එකක්. එහෙනම් දැන් මම කොලම් දෙකකට කැඩුවොත් මොකක් වෙයිද? දැන් මම යනවා කොලම් කියන බටන් එකට layout කියන tab එකේ. මේකට ගිහින් කොලම් දෙකකට කැඩුවොත් section break එක දැම්ම තැන ඉඳන් ඊට උඩ ටිකට මොනවත් වෙලා නැහැ. නමුත් එතන ඉඳන් යට ඔක්කොටම මොකද වෙලා තියෙන්නේ? ඔක්කොම ටික කොලම් දෙකක් වෙලා. එහෙනම් ඔක්කොම ටික මට කොලම් වෙන්න ඕනේ නැහැ. මට section break එකේ ඉඳන් මේ පිටුව විතරයි. එහෙනම් මම මොකද කරන්න ඕනේ? ඒ පිටුව ඉවර වෙන තැන ඉඳන් අලුත් section එකක් ආයෙ හදනවා. ඊළඟ පිටුවට අලුත් section එකක් හැදුවා. දැන් මම columns දෙකක් add කළොත් ඔයගොල්ලන්ට හොඳට බලා ගන්න පුළුවන් අර section එක ඇතුළට විතරයි columns දෙක බලපාලා තියෙන්නේ. වෙන කොහෙටවත් බලපාලා නැහැ. එහෙනම් හොඳට මතක තියාගන්න ඔයගොල්ලෝ section break එකක් දාන්න නැතුව column කඩන්න ගියොත් මුළු document එකම column කැඩෙනවා. ඔයගොල්ලන්ට column කඩන්න ඕන නම් හොඳට මතක තියාගන්න section break එකක් add කරලා ඒ ඇතුළ තමයි ඔයගොල්ලෝ column කඩන්නේ. ඉන්න මම මේක undo කරලා පෙන්නන්න. මේ වගේම තමයි. මේ විදිහට තමයි ඔයගොල්ලෝ column කඩන්න ඕන. දැන් හිතන්න ඔයගොල්ලන්ට මෙහෙම දෙයක්. මම මේ section break එක delete කරලා දානවා. හරි. ඒකත් මට එපා. මෙතන තියෙන section break එකත් මම delete කරලා දානවා. හරි. ඔන්න හරි. දැන් හිතන්න මෙන්න මේකේ තියෙනවා දෙවෙනි paragraph එක. මට ඕන මේ දෙවෙනි paragraph එක විතරක් column කඩන්න. කොහොමද කරන්නේ? ඔයගොල්ලෝ කරන්න ඕන පළවෙනි paragraph එක ඉවර වෙන තැනට යනවා. breaks වලට යනවා. section break කියන මාතෘකාව යටතේ next page ද? නෑ. next page නෙමෙයි continuous. continuous select කරනවා. continuous select කරපු ගමන් කිසිම වෙනසක් වෙන්නේ නැහැ. continuous section break එකක් add වෙනවා. ඊළඟට ඔයගොල්ලෝ මොකද කරන්නේ? අදාළ ඡේදෙට පස්සේ නැවතත් continuous section break එකක්ම add කරනවා. ඊළඟට ඔයගොල්ලන්ට අර continuous section break එක add කරපු ප්‍රමාණය ඇතුලේ columns එකක්ද දෙකක්ද තුනක්ද ඔයගොල්ලන්ට කැමති ප්‍රමාණයක් columns කඩා ගන්න පුළුවන්. හිතන්න මේක මට ඕන columns 3ක් කියලා. ප්‍රශ්නයක් නැහැ. columns 4 ප්‍රශ්නයක් නැහැ. එහෙම නැත්නම් columns 5ක් ඔයා ස්පෙસિෆයි කරන ගාන column 5 ප්‍රශ්නයක් නැහැ. මම කඩන්න. කිසිම ප්‍රශ්නයක් නැහැ document එකට. මොකද ඒ හැමදේම වෙන්නේ අර වෙන් කරපු section එක ඇතුලේ. හරි. හොඳට මතක තියාගන්න මේකම තමයි බලපාන්නේ page numbering කරනකොටත්. එහෙනම් ඔයගොල්ලෝ මුල page ටිකේ ඉඳලා රෝම ඉලක්කම් ඉවර වෙන්න ඕන තැන තියලා section break එකක් කඩනවා. එතන ඉඳන් සාමාන්‍ය විදියට අංක දාගෙන යනවා. ඊට පස්සේ ආයි රෝම ඉලක්කම් එන්න ඕන. ආයි මේ section එක කඩලා රෝම ඉලක්කම් දානවා. ඔන්න ඕක තමයි සරලම දේ. ඉතින් මෙන්න මේ දේ තමයි මට අද කියලා දෙන්න ඕනේ. හොඳට බලන්න මම home tab එකට ගිහින් මෙන්න මේ show hide mark එක off කළාම මේකේ කිසිම දෙයක් පේන්න තියනවද? මේකේ කිසිම කරපු දෙයක් පේන්නේ නැහැ. නමුත් හරියට දන්න කෙනා මුලින්ම මොකද්ද කරලා බලන්නේ? මෙයා on කරලා බලනවා. මෙයා මොකද කරලා තියෙන්නේ document එකේ කියලා. එයා බලපු ගමන් දන්නවා මෙතන page break එකක් තියලා තියෙනවා. abstract එක ඇතුලේ section break එකක් තියලා තියෙනවා. හොඳට බලන්න. දැන් මෙතන ඔයගොල්ලන්ට මේ dot පේලියක් පේනවා ඇති. ඒ පේන්නේ මේ section break එකේ continuous section break එක ඉවර වෙච්ච තැන. මේ ඉවර වෙච්ච section break එක බැරි වෙලා හරි මම delete කළොත් මොකද වෙන්නේ කියලා හොඳට බලන්න. ඔව් දැනට නම් ප්‍රශ්නයක් උනේ නැහැ. continuous page break එකක් නිසා. ඔයගොල්ලෝ new page එකකට section break එකක් add කරලා column කඩලා තියුණා නම් වෙන්නේ එතනින් එහාට ඔක්කොම page එකේ තියෙන දේවල් columns 5කට හරි ඒ දාපු columns ගන්නට කැඩෙන එක. හරි? ඒ නිසා හොඳට මතක තියාගන්න මේ පිල්ක්‍රෝ කියන icon එක පාවිච්චි කරන්න. ඊට පස්සේ column එකක්. එහෙම නැත්නම් අලුත් පිටුවක් අනිත් පැත්ත හරවන්න. එහෙම නැත්නම් page numbering. එහෙම නැත්නම් page size. මේ ඕනම දෙයකට ඔයගොල්ලෝ පාවිච්චි කරන්න ඕන section break කියන එක. ඊට අමතරව පිටුව අතර ඒ පරතරය හරියට තියාගෙන පිටුව තමන්ගේ ડોකියුමන්ට් එක හරියම ඕගනයිස් විදිහට තියාගන්න ඕන නම් ඔයගොල්ලෝ පාවිච්චි කරන්න ඕන මොකද්ද? page break එක. හරි.
ඉතින් මං හිතනවා ඔයගොල්ලෝ මේ පාඩමෙන් අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. හැමදාම කියනවා වගේ ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. තව යාළුවෝ ඉන්නවනම් ඒගොල්ලොන්ටත් මේ ගැන දැනගන්න දෙන්න. මම විශ්වාස කරනවා මේ දේවල් මීට කලින් වෙලා නැතුව ඇති කියලා. මට සපෝට් කරන්න ඕනේ නම් ඔයගොල්ලන්ට පුළුවන් ලයික් බටන් එකට යටින් තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා හැමදාම වගේ සපෝට් එකක් දෙන්න. ඊට අමතරව මොනම හරි අදහසක් යෝජනාවක් එහෙම නැත්නම් මේක ගැන වෙන මොනවා හරි Taman කැමති දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන් කමෙන්ට්ස් කියවනවා. මොකද ඒක සෑහෙන මම ඒකට සෑහෙන කැමතියි. මම සෑහෙන එකෙන් ධෛර්යමත් වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මොනවා හරි ඔයගොල්ලෝ දෙයක් ඉගෙන ගත්තා නම් යට පහලින් කමෙන්ට් එකක් දාන්න. මම මේකට බොහොම ස්තුතිවන්ත වෙනවා. ඒත් එක්කම ඉවර කරන්න කලින් අද ඉඳන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් මේ වර්ඩ් එකේ තියෙන පොඩි රහස් දැනුමට යමක් නේද? හරි. අදට මම කියලා දෙන්න මෙන්න මේ දේ. ඕගොල්ලෝ වර්ඩ් ඩොකියුමන්ට් එකක් ගත්තට පස්සේ හිතන්න මම අලුත් වර්ඩ් ඩොකියුමන්ට් එකක් ගන්නවා. මම මේක කියලා දෙන්න. ෆයිල් new blank. හරි. මේ තියෙන අලුත් ඩොකියුමන්ට් එක. ඕගොල්ලෝ හිතන්න ඕගොල්ලන්ට ඕන එකපාරම ඩොකියුමන්ට් එකේ හිස් ඡේද. ඒ කියන්නේ ඡේදයක් ඕන. මට දැන් ඡේදයක් ඕන. මට කොහෙන්වත් කොපි කරලා ගන්නත් බෑ. මම කැමති නෑ මට ඡේදයක් ඕන. මට ඕන ඡේද දෙකක් පේලි 10 ගානේ. මොකද කරන්නේ? හරි. ඔයගොල්ලෝ ගොඩක් අය දන්නේ නැතුව ඇති වර්ඩ් එකේ ෆන්ක්ෂන් පාවිච්චි කරන්න පුළුවන් කියන විත්තිය. හරි. වර්ඩ් එකේ සමහර ෆන්ක්ෂන් තියෙන වැඩ ගන්න. ඉතින් ඔයගොල්ලන්ට මම එකක් ඕනනම් කියලා දෙන්නම්. මේක හොඳට මතක තියාගන්න. ඔයගොල්ලන්ට ඕනනම් පැරග්‍රාෆ් එකක් ඡේදයක් ගන්න. ඔයගොල්ලන්ට පුළුවන් මේක පාවිච්චි කරන්න. ඒක තමයි මම පොඩ්ඩක් zoom කරලා හොඳට පෙන්නන්නම් ඔයගොල්ලන්ට. ඒක තමයි සමානයි RAND. RAND කියන්නේ මොකද්ද? random. random කියන්නේ අහඹු. random වරහණක් ඇරියා මොකද්ද? මට ඕන මුලින්ම මම ගහන්නේ මොකද්ද? මට ඕන ඡේද ප්‍රමාණය. හිතන්න මට ඕන ඡේදයක්. කමාවක් දාලා හිතන්න මට ඡේදය ඕන පේලි 10ක ඡේදයක් කියලා. පේලි 10යි. එක ඡේදයයි පේලි 10යි. වරහන වහලා එන්ටර් බටන් එක එබුව ගම. මොකද වෙන්නේ? ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. එක ඡේදයක් පේලි 10. එක ඡේදයක් පේලි 10ක. නේ? එක ඡේදයක් පේලි 10ක. ඉතින් ඔයගොල්ලන්ට හිතන්න ඔයගොල්ලන්ට ඕන වුණා ඡේද 3ක් පේලි 5 ගානේ. මොකද ගන්නෙ? equal rand 3,5. මුලින් ඡේද ගාන ඊළඟට පේලි ගාන. මම මේක එන්ටර් කළොත් මොකද වෙන්නේ? ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් පේලි 5 ගානේ ආපු ඡේද 3. මේවා සෑහෙන හම්බු දේවල්. හරි. මේකේ තියෙන කන්ටෙන්ට් එක. ඒ කියන්නේ මේකේ තියෙන කරුණු කිසිම මේකේ වැදගත්කමක් තියෙන එක වර්ඩ් එකට සම්බන්ධ කරුණු විතරයි ඒක එන්නේ. ඔයගොල්ලෝ දැන් කියුවොත් video provides a powerful way to help prove your point. එහෙම නැත්නම් click insert and then choose the element you want from the different galleries. ඔය වගේ අර word office package එකට related දේවල් තමයි එන්නේ. equal rand මුලින්ම වරහන කැරියා මුලින්ම ඡේද ගාන කමා පේලි ගාන වරහන වැහුවා. හරි. මේ equal rand එකෙම තව එකක් තියෙනවා. මොකද්ද? equal lorem. lorem කියලා දැකලා ඇති. ඔයගොල්ලෝ මේ ටෙම්ප්ලේට් වල එහෙම දැකලා lorem ipsum dot ඔහොම කී තියෙනවා. නේ? දැකලා ඇති. හොඳටම දැකලා ඇති. අන්න ඒ lorem කියන එකත් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. වරහන ඇරියා ඡේද ප්‍රමාණය කමා පේලි ප්‍රමාණය වරහන වැහුවා එන්ටර් කරා. ඔයගොල්ලන්ට බලන්න lorem ipsum dolores emet ওই විදියට ඒ ලැන්ග්වේජ් එකෙන් ඒ හිස් පැරග්‍රාෆ් එකක් එනවා. අර විදියටමයි. හරි. හරි. අදට මම මෙතනින් නවත්තන්නම්. ඒ කියන්නේ මම හිතනවා මේ අලුත් දෙයින් මේ උගන්නපු දෙයින් අලුත් දෙයක් ඔයගොල්ලන්ට ලැබුණා කියලා. මේකත් අලුතෙන්ම දැනුමට එකතු වෙන්නේ නැති කියලා හිතනවා බහුතර දෙනාගේ. මොකද ගොඩක් කට්ටිය මේක දන්නේ නැති නිසා. හරි. අදට මම පාඩම මෙතනින් නවත්තනවා. ඕගොල්ලොන්ට මේ මාජින්ස් හදපු ඩොකියුමන්ට් එක
මම දාන්නේ නැහැ මාජින්ස් හදපු එකම. මොකද ඕගොල්ලෝ මේක බලන් කරන්න ඕන. මම මේ කරනකොට බලන් කරන්න ඕනේ. ඒ නිසා මම දාලා තියෙන ડોකියුමන්ට් එකේ කිසිම ෆෝමැටින් කරලා නැහැ. ඕගොල්ලෝ ඒ ડોකියුමන්ට් එක අරගෙන මාජින් කරන්නේ කොහොමද කියලා මුලින් බලන්න. ඊළඟට බලන්න අර මං කියලා දීපු විදිහට show height mark එක on කරලා කොහොමද මේකේ section break එක, page break එකක් බලාගන්න, එහෙම නැත්නම් add කරන්න කියන විස්තරය බලන්න. හරි. මම හිතනවා දැනුමට යමක් එකතු කරගත්තා කියලා. like කරන්න, share කරන්න, මේ වීඩියෝ එක ගැන අනිත් දැනගන්න දෙන්න. මම බොහොම ආසාවෙන් මේ දේ කරන්නේ. මට මේ ගැන ඔයගොල්ලන්ට උගන්වන්න ඕනේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ යමක් ඉගෙන ගත්තා කියලා. එහෙනම් අදට මම සමු ගන්නවා. අපි නැවත හමු වෙමු.